යාළුවනේ. මොකද වෙන්නේ ඉතින්? සතුටින් ඉන්නවද? එහෙනම් කමක් නෑ. එහෙනම් අපි අදත් අරන් ඇවිල්ලා තියෙන අලුත්ම අලුත් සුපිරිම සුපිරි වීඩියෝ එකක්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මේ වීඩියෝ එකට යන් කිව්වට කමක් නෑ. ලයික් කරලා සබ් කරලම යන් වීඩියෝ එකට. ඕකේ. ඉතින් අපිට මුලින්ම වීඩියෝ එකේ අම්මට සිරි. මූ යකෝ. මුන්ට තමා කියන්නේ තිරිස අසහනේ වැඩි වුණාම තමා තිරිසනෙක්ටවත් ඉන්න දෙන්නේ නැත්තේ. පේනව නේද? අම්මට සිරි වෙනවා. හොද්ද වැඩි. ඔහොම වෙලා මද්දි උන්ට. හරිද? පන්නනවා මොනවා නැතත් මරු ඈ. සුපිරියක් ගැම්මක්. මොකද්ද ඒ උනේ? ආ? මොකද ඒ හරකා පයින් ගැහුවේ ආයෙ බලන්න. වම්මගෝ මොකක් හරි හේතුවක් නිසා මේ මනුස්සයා මොකක් හරි වැරැද්දක් හින්දා ගැහුවේ ඈ. එහෙම නිකන් හරක් පයින් ගහන්නේ නෑ. මොකක් හරි වැරැද්දක් කරලා තියෙනවා ඩයල් එක. ඊළඟ එක බලමු. හැලෝ ඈ මොකද්ද බං ඒ මං දුටුවේ? මං මොකක් හරි දුටුවා. හැලෝ. බලමු. ආ. මචං ෆෝන් ඔබද්දි පරිස්සමෙන් අපේ කොල්ලෝ ටික. හරිද? පරිස්සමට ෆෝන් ඔබහන්. ඔහොම ඉඳගෙන ෆෝන් ඔබන්න එපා. හරිද? උඹලට කියන්නේ හරියට බං. මේ විදියට ෆෝන් ඔබන්න එපා. හරිද? ආයෙ කියන්නේ නෑ ඉතින් උඹලට. ආයෙ මට උපදේශන සේවාවක් දෙන්න වෙලාවක් නෑ. හරිද? බලමු ඉතුරු එක. ආ මම මොකද සිගරට් බොන්නේ ආ? කපන්න බැරි වුණා. හරි සිගරට් එකේ නැට්ට කැපුවා. මචං ඩයල් එකට ගානක් නෑ. හරිද? ඩයල් එක බලන්න. කවුද ඔය ඉක්ම කරන්නේ? ඔව් ඈ. මොන වුණා? ඔව් ඔය එහෙම කරන්න එපා. මට සිරි මිනිස්සු මදිවට බල්ලොත් දැන් බොනවද බං? බලකෝ ඒක. බල්ලට වැදිලා ඔයි. බල්ලට වෙරි. ගෙදර ආරක්ෂකයාට වමුණා නම් උඹලා වගේ එකෙක් නම් ඉතින් උඹලා ගැන හිතන්න දෙයක් නෑනේ. ඉතින් කොහමද ඒක? හා හරිම හිනා. හරි ෂොක්. බලන්න මේක. අම්මෝ මේ ඕන් කරනවා නම් කරන්න වැඩ ඈ. මරු සුපිරි. දිගටම කරගෙන යන්න. ගැම්මක් හොඳේ. ඔය වගේ වැඩම දිගටම කරන්න. එතකොට මට හොඳයි. මේකත් ඒ වගේම වැඩක්. ඒ වගේමයි. මේක කෙලින්ම බේසම තමයි කියන්නේ. අපි බලමු. අම්මට සිරි. කොල්ලා ඉවරයි. කොල්ලා ඉවරයි. පව් යකෝ. පව් ඈ මොන වුණත් ඩයල් එක පව් ඈ ඉතින් කොල්ලෙක් මරු. ඒකත් නියමයි. දිගටම කරගෙන යන්න හුඟක් හිනා ගියා. හරි? ගොඩාක් හිනා ගියා. මෙයා මොකද්ද කරන්නේ බලමු. ඈ? අඩේ බොරු කොණ්ඩයක් බං දාගෙන ගිහින් තියෙන්නේ. අඩේ වාං උටි ගියා. ගාන්න එපා. ඕ අක්කේ ගාන්න එපා. පව් ඌ විහිළුවක් කරලා තියෙන්නේ. උන්ට නම් උඩ නම් ගුටි කන්නමයි වමනාව තියෙන්නේ මට වෙන්නේ. හරිද? උන්ට ගුටි කන්නම අවශ්‍යතාවයක් තිබිලා තියෙනවා. පව් ඔයි එහෙම කරන්න එපා. මොන රට වුණත් කමක් නෑ. එහෙනම් ලංකාවේ නෙමෙයි. ඔයක ලංකාවේ නෙමෙයි මම මේ පෙන්නන්නේ. ලංකාවේ පෙන්නුවා මට ගුටි කන්න වෙනවා. හරිද? හරි මචං. වීඩියෝ ඉවරයි. දැන් බලන්න හිටියනේ කට ඇරගෙන නේද?. මං මෙච්චර වෙලා කරපු එකට සාධාරණයක් කරලා බං. ලයික් එකක් දාලා සබ් කරලා හරිද? කමෙන්ට් එකක් දාගෙන යන්. හරිද? සබ් 50 ගාමු ඉක්මනට වගේ. එහෙනම් ගැම්මක්.